අද මම ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ ඉවත දමන පොල් කුඩු භාවිතා කරලා කොහොමද අපේ ලිප ගිනි මොලව ගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්නේ අපේ නාගරික ජනතාව. ගමේ අයට නම් ඇත්තටම මේක වැදගත් වෙන්නේ නැති වෙයි. මොකද එයාලට ලිප ගිනි මොලව ගන්න ඕනේ තරම් පොල් කල, හනසු, දර ඕනම දෙයක් තියෙනවා. ඉතින් අපේ නගර අය තමයි ඇත්තටම නාගරික අය මේ ළඟදී තමයි ලිපක් පත්තු කරන්න පටන් ගත්තේ. මොකද දැන් අපේ රටේ තියෙන තත්ත්වෙත් එක නැත්තම් එයාලා ගෑස් ලිප එහෙම නැත්තම් භූමි තෙල් ලිප වගේ දේවල් තමයි පාවිච්චි කරන්නේ. අද කිසි දෙයක් පාවිච්චි කරන්න බැරි වෙලා තියෙනවා. ඒ හින්දා දර වලට යොමු වෙලා තියෙනවා. ඉතින් එයාලා අපේ ලිප පත්තු කරගන්න භූමි තෙල් එහෙම නැත්තම් පෙට්‍රල් භාවිතා කරලා ඇත්තටම ජීවිත හානි සිද්ධ කරගෙන තියෙනවා. මම දැක්කා අපේ නිවුස් වල ඒ වගේ දේවල්. ඉතින් ඒ හින්දා තමයි මම අද එයාලට මේ ඉවත දමන පොල් කුඩු භාවිතා කරලා කොහොමද අපි පහසුවෙන්ම ලිප පත්තු කරගන්නේ කියලා කියලා. ඉතින් මම මේ ඔයාලට මුලින්ම පෙන්නන්නේ අපි මේ පොල් කුඩු කොහොමද හදාගන්නේ ලිප පත්තු කරගන්නේ කියලා. ඉස්සලා මම මේ පෙන්නන විදිහට ඔයාලා පොල් කුඩු එකට තව වතුර ටිකක් දාලා මෙන්න මේ විදිහට ගුලි කරලා මේක හොඳට අපි අවුවේ වේල ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අවුවේ වේල ගත්තට පස්සේ මේක අපිට අල්ලන්න පුළුවන් හොඳට තියෙනවා. ඊට පස්සේ අපි එක ගිනි කූරක් ගහලා අපි ලාම්පු කුප්පියක් ඔයාලට පුළුවන් හදාගන්න ගෙදර තියෙන ඕනම කුප්පියක් අරගෙන හැබැයි ඒකේ මූඩිය ප්ලාස්ටික් නොවන එකක් අරගෙන එතන මූඩියේ පොඩි සිදුරක් ඇති කරලා එතනින් ඔයාලට භූමි තෙල් දාලා හරි එහෙම නැත්නම් පොල් තෙල් දාලා හරි ලාම්පුවක් හදාගන්න පුළුවන්. ඉතින් ඒ ලාම්පුව පත්තු කරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ එකම එක පොල් කුඩු වියලාගත් ගුලියක් අරගෙන පත්තු කරලා ලිපේ තියන්න. ලිප් ඇතුලේ තියලා ඊට පස්සේ ඊට උඩින් හිමීට අපි දර දාලා හොඳට අපට පත්තු කරගන්න පුළුවන්. ඔයාලා මේ දැන් දකින්නේ මම කරගන්න විදිහ තමයි. ඉතින් ඇත්තටම මේ පොල් කුඩු වල තෙල් ගතිය තියෙන නිසා ඉටි පන්දමක් වගේ මේක හොඳට පත්තු වෙනවා. ඉතින් මේක මේ වගේ පොල් ගුලි දෙකක් තුනක් දාපුවම ඔයාලට විනාඩියක් දෙකක් යනකම් මේක පත්තු වෙනවා. ඉතින් ඒ වෙලාවට ඔයාලට ඕනනම් තව පොඩි පත්තර ගුලියක් ඒ වගේ දාලා හොඳට ඔයාලට ලිප පත්තු කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය වෙන්නේ නැහැ කීයටවත් භූමි තෙල් හෝ. ඉතින් ඒ වගේම තමයි ඔයාලගේ පොල් කටු අඟුරු ලිපත් මෙන්න මේ විදිහට ඔයාලට පත්තු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මම මේ පෙන්නන්නේ ඔයාලා දුම් අල්ලන කබලට ඔයාලා පොල් කටු දාලා පත්තු කරගන්නවා. ඉතින් ඒකටත් ඔයාලා භූමි තෙල් හෝ පෙට්‍රල් දානවා. ඉතින් ඒ කිසිම දෙයක් පාවිච්චි නොකර මෙන්න මේ විදිහට එන්නේ ඔයාලගේ පොල් කටු ටිකත් පත්තු කරගන්න ඔයාලට පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා මගේ මේ වීඩියෝ එකේ ඇත්තටම කියනවා ගමේ අය නෙවෙයි නගරයේ අයට මම හිතනවා වැදගත් වෙයි කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා ඔයාලත් ඔයාලගේ පහසුවට ලිප ගිනි මොලව ගන්න. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තාමත් channel එකට subscribe වෙලා නැත්නම් subscribe වෙලා මගේ channel එක ඉදිරියට අරගෙන යන්න පොඩි help එකක් දෙන්න කියලා මම ඔයාලෙන් ඉල්ලනවා. එහෙනම් ඉතින් ඔයාලා පරිස්සමින් ඉන්න. මං ගිහින් එන්නම්. සුබ දවසක්.